රසවත්, ගුණවත්, පෝෂ්‍යදායී ආහාරයක් වන නිවිතිය බතක් සාදා ගන්නා ආකාරයයි. එයට අවශ්‍ය ද්‍රව්‍ය සෝදාගත් සම්බාහාර ටිකක්, තලාගත් සුදු ලුණු, ප්‍රාම්පේ කරපිංචා, ලුණු, හීනියට ලියාගත් ලුණු, ඒ වගේම අලුතින් කඩා ගන්නා ලද නිවිතිය පොළ ස්වල්පයක්. අපි නිවිතිය කොළ ටික හොඳින් සෝදාගෙන ඊට පසුව පුංචි කෑලි වලට කපා බ්ලෙන්ඩරයට දමා ගන්න ඕනේ. අපි සෝදපු හාල් ප්‍රමාණය ඉදීමට පිසීමට අවශ්‍ය වතුර ප්‍රමාණය නිවිතිය කොළ බ්ලෙන්ඩර් කරන එකට දමා ගන්න ඕනේ. අපි බ්ලෙන්ඩර් කරගත්ත නිවිතිය කොළ වතුර එක තමයි මේ තියෙන්නේ. අර හාල් ප්‍රමාණයට ඇති වෙන විදිහට තමයි අපි වතුර ප්‍රමාණය දාන්න ඕනේ. තෙල් ස්වල්පයක් දමා ගන්නවා. ඊට පස්සේ ඒ රත් වෙච්ච තෙල් වලට පළමුව සුදු ලුණු ටිකක් දමා ගන්නවා. තලා ගන්නා ලද සුදු ලුණු. ප්‍රාම්පේ කොළ ස්වල්පයක්, කරපිංචා කොළ ස්වල්පයක්, පිහින්මට කපා ගන්නා ලද ලුණු ස්වල්පයක්ද තෙලේ රන්වන් පාට වෙනතුරු බදින්න. අපි බ්ලෙන්ඩර් කරගත්ත නිවිතිය කොළ ඉස්ම වලට නිවිතිය කොළ ඉස්ම රාස්පානට දමා එය පැසීගෙන එනකොට එයට අර අපි සෝදා ගන්නා ලද හාල් ප්‍රමාණය එකතු කරන්න. සහල්ද නිවිතිය කොළ ඉස්මද ඒක අඩු ගින්දරේ මද හස්නේ තියන්න. මේ ඒ ආකාරයට පිස ගන්නා ලද නිවිතිය බත